අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අමුද්‍රව්‍ය දෙකක් විතරක් අරගෙන ගොඩක්ම රසට හදා ගන්න පුළුවන් අතරපසක් වටලප්පන් වගේ ගොඩක්ම රසයි. ඒ වගේම හදා ගන්නත් ලේසි. බලමු එහෙනම් කොහොමද හදාගන්නේ කියලා. මේ රසමරස අතරපස මම අරගන්නවා තරමක බිත්තර දෙකක්. ෆ්‍රිජ් එකේ තිබ්බනම් කාමර උෂ්ණත්වයේ තියලා අරගන්න. දැන් ටිකක් ගසා ගන්න. දැන් මම එකතු කරගන්නවා පැණි මිලිලිටර් වලින් නම් 150ක් වගේ තමයි ගත්තේ. උකු පැණි අරගන්න. ඕනම පැණි වර්ගයක් ඔයාලට අරගන්න පුළුවන්. කිතුල් පැණි අරගන්න පුළුවන්, සීනි පැණි අරගන්න පුළුවන්. දැන් මම එකතු කරගන්නවා තලාගත්ත එනසල්ලට දෙකක්. එනසල් නම් අනිවාර්යයෙන්ම එකතු කරගන්න. එතකොට තමයි මේ අතරපස ගොඩක්ම රසට හදාගන්න පුළුවන් වෙන්නේ. තව මම එකතු කරගන්නවා වැනිලා තේ හැඳි 4න් එකක් වගේ. වැනිලා නම් නැතක් කමන්නේ. එනසල් නම් අනිවාර්යයෙන්ම එකතු කරගන්න. ලුණු කුඩු චුට්ටක් වගේ දාගන්නවා. ඇඟිලි දෙකකට අහුවෙන තරම් වගේ. ඊට පස්සේ මේ ටික හොඳට ගසා ගන්න. දැන් මම දාගන්නවා ස්ටිම් කරන කප් වලට. ස්ටිම් කරන කප් වල අනිවාර්යයෙන්ම ඔයා බටර් ගාලා ගන්න. එතකොට ගලව ගන්න පුළුවන් භාජනය ඇලෙන්නේ නැතුව. භාජනයට දාගන්නකොටත් පෙරලා දාගන්න. පොලිතීන් ප්ලාස්ටික් නොවන ඕනම දෙයකින් ඔයාට ආවරණය කරගන්න පුළුවන්. ඇතුළට ජල වාෂ්ප වැටෙන එක නවත්ත ගන්නයි ඕනේ. ඊට පස්සේ පුළුවන් ඔයාට ස්ටිම් කරගන්න. රයිස් කුකර් එකේ ස්ටිම් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්ටිම් කරගන්න ඕනම භාජනයක තියලා ස්ටිම් කරගන්න පුළුවන්. මේ වගේ පොඩි කප් වල හදා ගන්නවා නම් විනාඩි 15ක් වගේ යනකොට ඔයාට ස්ටිම් කරගන්නත් පුළුවන්. විනාඩි 15ක් විතර ගියාට පස්සේ ඔයාට පුළුවන් ටූත්පික් එකක් දාලා බලන්න. ටූත්පික් එක පිරිසිදුවට එනවා නම් ස්ටිම් වෙලා තියෙන්නේ. එතකොට පුළුවන් ඔයාට ස්ටිනර් එකෙන් අයින් කරලා හොඳට නිවෙන්න තියන්න. නිමුණට පස්සේ පුළුවන් වටේ ටික බුරුල් කරලා ගලව ගන්න. මේ ප්‍රමාණයෙන් හදාගත්තොත් දෙන්නෙකුට කන්න පුළුවන් මේ අතුරුපස. මේ විදිහට ලේසියෙන් හදාගන්න පුළුවන් රසම රස අතුරුපස වර්ග ගොඩක් ඔයාලට මම කියලා දීලා තියෙනවා. මයිසි රෙසිපි channel එකට ඇවිල්ලා බලන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. ආයෙත් ඉක්මනින්ම හම්බ වෙමු ලේසි රෙසිපි එකකින්. ඔයාලට සුබ දවසක්.